සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft Teams පාවිච්චි කරද්දී ගොඩක් දෙනෙක්ට වෙන අකරතැබ්බ. එහෙම නැත්නම් ගොඩක් දෙනෙක්ට වෙන ප්‍රශ්න ගැන. ඒ කියන්නේ සරලවම කිව්වොත් Microsoft Teams පාවිච්චි කරද්දී ඒ අයට වෙන අතපසු වීම. එහෙම නැත්නම් වෙන ටෙක්නිකල් ප්‍රශ්න ගැන තමයි මම අද කතා කරන්නේ. ඒ ප්‍රශ්න ගොඩක් දෙනෙක්ට වෙනවා. ඉතින් මේ ප්‍රශ්න කොහොමද විසඳගන්නේ කියලා බේසික් ට්‍රබල් ෂූටින් ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි ඉක්මනින්ම ගිහලා බලමු කොහොමද මේ Microsoft Teams වල එන ප්‍රශ්න එහෙම නැත්නම් ටෙක්නිකල් ප්‍රශ්න විසඳගන්නේ කියලා. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ Microsoft Teams වලට විතරක් නෙවෙයි අනිත් communication softwares වලට අනිත් communications platform වලටත් මේ කියලා දෙන tips කියලා දෙන solutions ගොඩක් දුරට අදාළයි. ඉතින් මම මෙතෙන්දී specify කරලා කතා කරන්නේ Microsoft Teams ගැන. අපි සාමාන්‍යයෙන් computer එකක් හරි එහෙම නැත්නම් phone එකකින් හරි meeting එකකට වගේ join වෙද්දී අපිට සමහර වෙලාවට අපේ camera එක on කරන්න වෙනවා. එහෙම නැත්නම් අපිට අපේ අදහසක් දක්වන්න ඒ Teams call එකට එහෙම නැත්නම් meeting එකට අපේ කටහඬින් දායක වෙන්න වෙනවා. ඉතින් එහෙම නැත්නම් අපිට ස්ක්‍රීන් එක ෂෙයා කරන්න වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ප්‍රශ්න විසඳගන්නේ කියලා. දැන් අපි යමු කම්පියුටර් ස්ක්‍රීන් එකට. right. Microsoft Teams කියන්නේ අපි එදිනදා පාවිච්චි කරන collaborating tool එකක්. එහෙම නැත්නම් software එකක්. ඉතින් ප්‍රධාන වශයෙන්ම Microsoft Teams පාවිච්චි කරන අපි meeting එකකට join වෙන්න. ඉතින් අපිට Microsoft Teams web හරහා පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් desktop application එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ අතේ තියෙන mobile phone එකකට Microsoft Teams application එක Google Play Store හරි එහෙම නැත්නම් Apple App Store පාවිච්චි කරලා හරි download කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී කතා කරන්නේ Microsoft Teams desktop application එක. ඒකෙත් Microsoft Teams වල Windows application එක ගැන තමයි මම මෙතනදී කතා කරන්නේ මේ trouble shooting ගැන ඒ ආශ්‍රිත කරුණු ගැන කතා කරන්න පාවිච්චි කරන්නේ. ඉතින් සමහර විට ඔයා Mac user කෙනෙක් නම් Mac වලදී පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් settings එහෙම. ඔයාට idea එකක් ගන්න පුළුවන් වෙයි මේ වීඩියෝ එක බලලා ඔයා Mac user කෙනෙක් නම්. අපි දැන් මුලින්ම කතා කරමු මොනවද ගොඩක් වෙලාවට වෙන්න පුළුවන් ප්‍රශ්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක්ට වෙන ප්‍රශ්න තමයි මීටින් එකකට join වුණාම අපිට මොන හරි හේතුවකදී අපේ ස්ක්‍රීන් එක ෂෙයා කරගන්න ඕන නම් ස්ක්‍රීන් එක ෂෙයා කරගන්න බෑ. විශේෂයෙන්ම dual monitor setup එකක් වගේ පාවිච්චි කරන හරි monitor එක කොහොමද select කරගන්නේ? ඒ වගේ ප්‍රශ්න වෙනවා. එහෙම නැත්නම් ඔයා YouTube වීඩියෝ එකක් වගේ ප්ලේ කරන්න වෙනවා ඔයාගේ ළමයින්ට මොන හරි ඩෙමොන්ස්ට්‍රේෂන් එකකදී එහෙම නැත්නම් මොන හරි පාඩමකදී. ඉතින් ඒ වෙලාවේදී ඔයාට සවුන්ඩ්ස් ඇහෙනවා. ඒ වුණාට පාටිසිපන්ට්ස්ලට මීටින් එකේ ඉන්න පාටිසිපන්ට්ස්ලට ඒ සවුන්ඩ්ස් ඇහෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ප්‍රශ්න වෙනවා. එහෙම නැත්නම් ඔයාට මේ විදිහට ඔයාට මීටින් එකේදී කතා කරන්න ඕන. ඉතින් එතකොට හරි මයික් එක සිලෙක්ට් කරලා නැතුව එහෙම නැත්නම් හරියට ඔඩියෝ එක මීටින් එකේ පාටිසිපන්ට්ස්ලට ඇහෙන්නේ නැති වෙනවා. ඒ වගේ දේවල් ගැන තමයි මම මෙතනදී කතා කරන්නේ. කොහොමද මේ ප්‍රශ්න විසඳගන්නේ කියලා තමයි මෙතනදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම මම Microsoft Teams application එකට යනවා. ඔයාට සාමාන්‍ය විදිහටම පුළුවන් ඔයාගේ desktop computer එකේ එහෙම නැත්නම් ඔයාගේ computer එකේ Windows logo එක press කරලා start menu එක open කරගෙන Microsoft Teams කියලා search කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාට එතකොට මේ විදිහට best match වල බලා ගන්න පුළුවන් application එක search වෙලා එනවා. ඉතින් මම දැනටවත් Microsoft Teams application එක open කරගෙන ඉන්නේ. ඉතින් ඒ වගේම තමයි මම මෙතනදී meeting එකක් schedule කරලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයා meeting schedule කරන්නේ කොහොමද? ඒ ආශ්‍රිත දේවල් දන්නවා ඇති කියලා. ඉතින් මම මෙතන schedule කරලා තියෙන meeting එකට දැන් join වෙනවා. ඉතින් මේ join button එක click කරලා right. ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ Microsoft Teams meeting එකකට join වෙද්දී. ඉතින් මුලින්ම මෙතන බලා ගන්න පුළුවන් computer audio. ඉතින් computer audio ගොඩක් වෙලාවට මෙතන volume bar එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන mic එක on off කරන්න switch එකක් බලා ගන්න පුළුවන්. ඉතින් default mic එක on වෙලා තියෙන්නේ. ඉතින් ඒ mic එක off කරගන්න පුළුවන් මේ switch එක උඩ click කරලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් mic එක හරහට ස්ලෑෂ් එකක් වැදලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ mic එක මේ වෙලාවේදී access වෙන්නේ නැහැ මේ meeting එකේදී. ඉතින් ඒ වගේම තමයි මෙතන ඔයාලට volume එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක් volume එක set කරලා තියාගන්න පුළුවන්. ඉතින් මම සාමාන්‍යයෙන් මේ වගේ level එක volume එක තියාගන්නවා. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙනවා settings icon එක. මෙතන පොඩි settings කීපයකට යන්න පුළුවන්. ඉතින් එතන click කරපුවාම මේ විදිහේ device settings කියලා
පැනල් එකක් ඕපන් වෙනවා. ඉතින් ඒ පැනල් එක ගැන අපි තව ටිකකින් කතා කරමු. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මෙතන වෙබ් කැමරා එකේ ප්‍රිවිව් එක බලා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔයා ලැප්ටොප් එකක් එහෙම නැත්නම් ඔයා ඩෙස්ක්ටොප් එකක් පාවිච්චි කරනවා නම් වෙබ් කැමරා එකක් එක්ක මේ විදිහට කැමරා එක පෙන්නයි. කැමරා එකක ප්‍රිවිව් එක පෙන්වන්න වින්ඩෝ එකක් පෙන්නයි. ඉතින් ඔයාලට පුළුවන් මේ ස්විච් එක ඔන් කරලා ඔයා කැමරා එක පාවිච්චි කරනවා නම් ඒ කැමරා එකේ ප්‍රිවිව් එක ඔයාලට බලා ගන්න. ඒ වගේම තමයි මෙතනත් ඔයාලට ගියර් වීල් එකක් තියෙනවා. ඒ ගියර් වීල් එක උඩ ක්ලික් කරොත් ඔයාලට මේ විදිහට මම අර කලින් ඕපන් කරපු settings panel එකම බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන audio devices වල තියෙන custom setup එක. ඉතින් මම ගොඩක් වෙලාවට custom setup එක තමයි select කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට PC mic and speakers කියන setup එක උනත් select කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි speakers මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන්. තවත් විශේෂම දෙයක් ඔයා මීටින් එකට join වුණාම සමහර වෙලට ඔයාගේ built-in speakers වලින් ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්. අනිත් පැත්තේ participants ලා කියන දේ එහෙම නැත්නම් ඒ අය මොන හරි ක්‍රමයකට play කරන වීඩියෝ එකක audio එක ඒ වගේ දේවල් සමහර විට ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි audio output එක select කරලා නැති නිසා තමයි මීටින් එක අනිත් අය කතා කරන දේ. එහෙම නැත්නම් play කරන වීඩියෝ එකක audio එක ඔයාගේ device එකෙන් ඇහෙන්නේ නැති වෙන්න ප්‍රධානම හේතුව. ඉතින් මෙතන මම default select කරලා තියෙන්නේ speakers. ඒ වගේම තමයි මෙතන mic එක විදිහට මම external mic එකක් select කරලා තියෙනවා. ඉතින් මෙතන නම් ඔයාලට පුළුවන් inbuilt mic එකක් ඕනනම් පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේම තමයි මෙතන camera එක ඔයාලට බලා ගන්න පුළුවන්. මම select කරලා තියෙන්නේ වෙන software එකකින් පාවිච්චි කරන camera එකක්. ඉතින් ඒ වගේම තමයි මට මෙතන web camera එක මගේ laptop එකේ තියෙන web camera එක උනත් select කරන්න පුළුවන්. ඉතින් මෙතන මම settings වෙනස් කරපු දේවල් අපිට ගොඩක් දේවල් meeting එක ඇතුලේ වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම දැන් මේ join now button එක click කරනවා. ඉතින් එතකොට මම meeting එකට මේ විදිහට join වෙනවා. right. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම කතා කරද්දි ගොඩක් වෙලාවට මේ විදිහට message එකක් එනවා. මම මගේ mic එක mute කරලා තියෙන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ message එකේ තේරුම තමයි ඔයා මේ වෙලාවේදී mic එක mute කරලා තියෙන්නේ. ඔයා කියන දේ අනිත් අයට ඇහෙන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ mic එක unmute කරන්න. unmute කරලා ඔයාට ඔයාගේ අදහස එහෙම නැත්නම් ඔයාට කතා කරන්න පුළුවන් අනිත් මීටින් එකේ join වෙලා ඉන්න participants ලාට. ඉතින් ඔයා මීටින් එකේදී play කරන role එක මත මේ scenario එක වෙනස් වෙනවා. ඒ කියන්නේ ඔයා ළමයින්ට උගන්වනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඔයාගේ mic එක unmute කරලා mic එකට කතා කරන්න වෙනවා ඔයාගේ ළමයින්ට පාඩම කියලා දෙන්න. ඉතින් staff meeting එකදී වගේ ඔයාට ගොඩක් වෙලාවට mic එක mute කරලා තියන්න වෙනවා. අනිත් participants ලා එහෙම නැත්නම් principal එහෙම නැත්නම් ඒ meeting එකේ එක්කෙනෙක් තමයි ගොඩක් වෙලාවට කතා කරන්නේ principal එහෙම නැත්නම් section head ඒ වගේ role එකක් play කරන teacher කෙනෙක් තමයි ඒ වගේ staff meeting එකදී වගේ කතා කරන්නේ. ඒ වගේම තමයි ඔයාලට control shift m කියන shortcut key combination එක පාවිච්චි කරලා mute කරලා තියෙන mic එක unmute කරලා තියෙන mic එක mute කරන්න ඔයාලට අවස්ථාව ලැබෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙතෙන්ට mouse pointer එක අරන් ගිහලා click කරා නම් left click කරා නම් ඔයාලට mic එක mute කරලා තියෙන mic එක unmute කරගන්න පුළුවන්. ඒ වගේම තමයි බලා ගන්න පුළුවන් camera එක icon එකක් තියෙනවා. ඉතින් මේ camera එකේ icon එක උඩට mouse එක අරන් ගියාම මේ විදිහේ පොඩි window එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාගේ camera එකේ preview එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් share content කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක උඩ click කරොත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් share content කියලා tray එකක් open වෙනවා. ඉතින් මේ tray එකේ මෙතන ගොඩක් settings තියෙනවා. ඉතින් ඒ settings ගැන මම videos කීපයක් හදලා තිනවා. ඒ videos බලලා ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන්. ඉතින් මම සරලවම කිව්වොත් මෙතන include computer sounds කියන switch එක on කරන්න ඕන. ඔයා මොන හරි video එකක් play කරනවා නම් ඒ video එකේ audio එක ඔයාගේ participants ලාට ඇහෙන්න ඕන නම් මේ include computer sound කියන switch එක on කරන්න ඕන. ඒ වගේම තමයි මෙතනින් ඔයාලට මුළු screen එකම share කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයාලට window option වලට ගිහිල්ලා ඔයාලට කැමති ඔයාලට ඕන කරන window එක විතරක් specify කරලා select කරලා share කරන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක්ට වෙන අතපසුවීමක් එහෙම නැත්නම් අඩුපාඩුවක් වැරද්දක් තමයි අපි mic එක පාවිච්චි කරලා mic එක unmute කරලා කතා කරනවා. ඒ වුණාට කතා කරන දේ එහා පැත්තේ ඉන්න participants වලට ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි web camera එක on කරන් ඉන්නවා. ඒ වුණාට on වෙලා තියෙන වැරදි web camera එකක්. එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් එදිනෙදා පාවිච්චි කරන web camera එක නෙවෙයි on වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේ ප්‍රශ්න ඔයාලට විසඳ ගන්න පුළුවන්. මෙතන ඉන්න විශේෂම web camera එකේ නම් preview එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන sounds preview එක sound input එක ඔයාලට වෙනස් කරගන්න විදිහක් නැහැ. මෙතන directly මේ mic button එක click කරලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් more actions කියලා dot තුනක් තියෙනවා. ඒ dot තුන උඩ click කරලා ඔයාලට පුළුවන් මේ device settings කියන
ටැබ් එක සිලෙක්ට් කරන්න. අර මේ විදිහට පැනල් එකක් ඕපන් වෙනවා. ඒ පැනල් එක device settings විදිහට බලා ගන්න පුළුවන්. මෙතනත් මම අර කලින් කියපු settings ටිකම තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතන audio එක වෙනස් කරගන්න පුළුවන්, mic input එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේ mic එක වැඩ කරනවද නැද්ද කියලා check කරගන්න පුළුවන් මේ විදිහට. ඔයාගේ කටහඬේ තීව්‍රතාවය එහෙම නැත්නම් හඬ ප්‍රමාණය මත මෙතන light up වෙන ප්‍රමාණය වෙනස් වෙනවා. ඔයා ගොඩක් හයියෙන් කතා කරොත් මෙතන light up වෙන ප්‍රමාණය වැඩි. ඒ වගේම තමයි ගොඩක් අඩුවෙන් ඔයා හිමීට කතා කරොත් මෙතන light up වෙන ප්‍රමාණය අඩුයි. ඒ හරහා ඔයාලට පුළුවන් ඔයාගේ mic එක හරියට වැඩ කරනවද? එහෙම නැත්නම් ඔයා හරිය mic එක select කරලා තියනවද කියලා idea එකක් ගන්න. ඉතින් මම මේ mic එක mute කරනවා. ඒ වගේම තමයි අපි පාවිච්චි කරන mic එක ගැන සඳහන් කරොත් අපි ගොඩක් වෙලාවට ලැප්ටොප් එකක තියෙන built-in mic එක පාවිච්චි කරනවා නම් කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට මොනවත් විශේෂ selection කරන්න දෙයක් නැහැ. ඒ අදාළ ඔයාගේ ලැප්ටොප් එකේ mic එක select කරා නම් inbuilt mic එක select කරා නම් ඔයාට ගොඩක් වෙලාවට කිසිම ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඉතින් ඔයාගේ device එකේ තියෙන built-in mic එක එහෙම නැත්නම් inbuilt mic එක පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ Teams call එකට එහෙම නැත්නම් Teams meeting එකට. හැබැයි මෙතනදී තියෙන ප්‍රශ්නේ තමයි ඔයාගේ device එකේ තියෙන inbuilt mic එක පාවිච්චි කරොත් ඔයාගේ කාමරේ එහෙම නැත්නම් ඔයා මේ meeting එක කරන තැන තියෙන අනවශ්‍ය ඒ අවට තියෙන අනවශ්‍ය ශබ්ද ඒ mic එක විසින් pick කර ගන්නවා. ඒ වගේම තමයි අපි කතා කරන දේ හරි පැහැදිලිව එහා පැත්තේ ඉන්න participants ලට ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද අපේ කට සහ mic එක අතර තියෙන දුර වැඩි වෙන නිසා. ඉතින් ඒ නිසා තමයි මම ගොඩක්ම recommend කරන්නේ clip mic එකක් එහෙම නැත්නම් ඔයාගේ ළඟ තියෙන ෆෝන් එකට ලැබුණු 3.5mm audio jack එකක් තියෙන hands free එකක් පාවිච්චි කරන්න කියලා. ඒ වගේම තමයි ඔයාගේ කම්පියුටර් එකේ එහෙම නැත්නම් ඔයාගේ ලැප්ටොප් එකේ තියෙන audio port එක හෝ audio ports මතත් ඔයා තෝරාගන්න ඕන කරන mic එක වෙනස් වෙනවා. ඉතින් සරලවම කිව්වොත් ඔයා කම්පියුටර් එකක් එහෙම නැත්නම් desktop computer එකක් වගේ Teams call වලට එහෙම නැත්නම් Teams meeting වලට පාවිච්චි කරනවා නම් ඒ වගේ වෙලාවකදී ඔයා පාවිච්චි කරන headphone එකේ එහෙම නැත්නම් mic එකේ තියෙන jack එක වෙනස් වෙනවා. ඉතින් සමහර ලැප්ටොප් වලත් අපිට බලා ගන්න පුළුවන් 3.5mm headphone port එකක් වෙනම තියෙනවා. mic in එකක් වෙනම තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවටත් ගොඩක් වෙලාවට අපිට වෙනමම ඒ සඳහාම mic එකක් සහ headphone එකක් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපි ළඟ තියෙන සාමාන්‍ය ෆෝන් එකකට ලැබුණු hands free එකක් එහෙම නැත්නම් 3.5mm earphone එකක් මෙතෙන්දි පාවිච්චි කරන්න බෑ ඒ වගේ තැනකදී. ඉතින් ඔයා ගාව තියෙන 3.5mm headphone එක එහෙම නැත්නම් hands free එක වගේ දේවල් පාවිච්චි කරනවා නම් ඔයාට ඒ වෙනුවෙන් converters ඒ වගේ දේවල් පාවිච්චි කරන්න වෙනවා. හැබැයි ඔයා ගාව තියෙන ලැප්ටොප් එකේ එක පෝට් එකක් තියෙනවා. එහෙම නැත්නම් headphone එකට සහ mic එකට එකම පෝට් එක. එහෙම නැත්නම් කොම්බෝ පෝට් එකක් විදිහට තියෙනවා නම් ඔයාගේ ෆෝන් එකත් එක්ක පාවිච්චි කරන 3.5mm audio jack එකක් තියෙන hands free එක. එහෙම නැත්නම් earphone එක ඒ වගේ තැනකදී ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. එතෙන්දී ඔයාගේ hands free එක. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකත් එක්ක පාවිච්චි කරන hands free එකේ තියෙන TRRS කියන jack වර්ගයේ තියෙන earphone එකක් තමයි ඔයා ගාව තියෙන්නේ. ඉතින් ඒ වගේ jack එකක් ඔයාගේ කම්පියුටර් එකට ඔයාගේ ලැප්ටොප් එකේ එක පෝට් එකක් තියෙනවා. එක headphone සහ mic වලට එක පෝට් එකක් තියෙනවා නම් ඒ ඉතින්දී ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම කලින් කතා කරපු desktop computers වල එහෙම නැත්නම් සමහර laptop වල මම කලින් කිව්වා headphone එකට වෙනම port එකක් එහෙම නැත්නම් mic එකට වෙනම port එකක් තියෙනවා කියලා. ඒ වගේ වෙලාවකදී පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට TRS කියන jack වර්ගයේ තියෙන mic එකක් සහ hands free එකක් එහෙම නැත්නම් headphone එකක්. ඉතින් එතකොට ඔයාගේ mic එකට වෙනම cable එකක් තියෙනවා. ඒ වගේම තමයි hands free එකට එහෙම නැත්නම් headphone එකට වෙනම audio out එකක් තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවකදී ඔයාගේ මම කලින් කියපු විදිහට අර hands free එක 3.5mm hands free එක TRRS කියන hands free එක පාවිච්චි කරන්න බෑ. එතකොට ඔයාගේ ඔයාට ඕන කරන දේ හරියට සිද්ධ වෙන්නේ නැහැ. මොකද ඒ jack එක හරියට එතෙන්දි ගැලපෙන්නේ නැති නිසා. ඉතින් මම දැන් පෙන්නන්නම් TRS කියන jack වර්ගයේ ෆොටෝ එකක් සහ TRRS කියන jack වර්ගයේ ෆොටෝ එකක්. ඉතින් TRRS කියන jack වර්ගයේ විශේෂත්වය තමයි ඔයාලට බලා ගන්න පුළුවන් කළු පාටින්. එහෙම නැත්නම් මෙතන rings 3ක් තියෙනවා. ඊට අමතරව gold color කොටස් 4ක් තියෙනවා. ඉතින් ඔයාලට දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් TRS කියන jack වර්ගය. ඉතින් මේ TRS කියන jack වර්ගය ඔයාලට බලා ගන්න පුළුවන් gold color කොටස් 3යි තියෙන්නේ. ඒ වගේම තමයි කළු පාට rings දෙකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ laptop එකේ සමහර විට mic එක unmute කරන්න එහෙම නැත්නම් speakers mute කරන්න වෙනමම shortcut key combinations ඇති. ඉතින් ඒ shortcut key combinations වලින් ඒ ඔයාගේ headphone එක එහෙම නැත්නම්
ස්පීක් අවුට් එක එහෙම නැත්නම් ඔයාගේ මයික් එකේ ඉන්පුට් එක බ්ලොක් කරලා එහෙම නැත්නම් ඕෆ් කරලාද කියලා බලන්න. ඉතින් ගොඩක් වෙලාවට ඔයාගේ ලැප්ටොප් එක මත ඒ සෙටින්ග්ස් වෙනස් වෙනවා. ඒ වගේම තමයි ඒ බටන් කම්බිනේෂන් එකත් වෙනස් වෙනවා. ඉතින් මම පාවිච්චි කරන ලැප්ටොප් එකේ නම් ෆන්ක්ෂන් බටන් එකයි F8 බටන් එකයි ප්‍රෙස් කරොත් මගේ මයික් එක මියුට් වෙනවා. ඒ වගේම තමයි ෆන්ක්ෂන් බටන් එකයි F4 බටන් එකයි ප්‍රෙස් කරොත් මගේ ස්පීකර්ස් මියුට් වෙනවා. ඉතින් ඒ වගේ ඔයාගේ ෂෝට්කට් කී කම්බිනේෂන්ස් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් මතක ඇතුව වීඩියෝ එකට ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන ඔයාගේ වර්ණ අදහස් පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාට මොනවා හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපි ඒ කමෙන්ට්ස් වලට පුළුවන් තරම් සාර්ථක උදව්වක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔයාගේ තාක්ෂණික ගැටලුව විසඳගන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ඔයාගේ සෝෂල් මීඩියා accounts වල පුළුවන් තරම් share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් අපේ EWIS Classroom YouTube channel එකට subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක තියෙනවා වීඩියෝ එක පහළ. ඒ රතු පාට subscribe button එක click හෝ touch කරලා අපේ EWIS Classroom YouTube channel එක ලේසියෙන්ම subscribe කරගන්න පුළුවන්. ඒ වගේම තමයි subscribe කරන් පස්සට චුටි bell icon එක ඒ bell icon එක click හෝ touch කරන්න අමතක කරන්න එපා. ඒ හරහා අපි publish කරන අලුත්ම වීඩියෝ එකේ notification එක ඔයාගේ phone එකට computer එකට ගෙන්න ගන්න පුළුවන්. ඒ එන notification එකට click හෝ touch කරලා අපි publish කරලා තියෙන අලුත්ම වීඩියෝ එක එසනින් ඔයාගේ phone එකෙන් ඔයාගේ computer එකෙන් බලන්නත් පුළුවන්. ඒ වගේම අපේ social media links දෙනවා පල්ලෙහා description එකේ. කැමතිද පුළුවන් අපේ social media accounts වලට ගිහිල්ලා like follow subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක සමග සිටියාට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් සමගින් නැවතත් හමු වෙමු.